අභ්‍යංකූලව නැත. මිනිස් පිටසකන් ලබුත එකට බුදුදහමේ ශක්තියෙන් සුරපත් පාරවිත අද ගරු දේශකයාණන් වහන්සේ විදුවන්ගොඩ සම්මා ජීව බෞද්ධාශ්‍රමවාසී පූජ්‍යපාදේ මොරාවතී සුභෝදී ස්වාමීන් වහන්සේ අවස්ථරයි ස්වාමීන් වහන්සේ සමල්ක්ෂේවානීසු අත්‍රා ගච්ඡන්තු දේවතා සම්ධම්මං මුනි රාජස්සේ අනන්තු සංඝේ මුක්ඛේ ධම් ධම්ම සරණේ කාලෝ අයං භදන්තා ධම්ම අවෙනේ කාලු අයං භදං තා ධම්මස් අවෙනේ කාලු අයං භදං තා නමෝ තස්සේ භගවතු අරහතු අම්මා සම්බුද්ධස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්සේ යෝනිබ්බේනතෝ අනාධිමුත්තෝ වනමුත්තෝ වනමීවේ ධාවති සංපුංඛලමීවේ පස්සතේ මුත්තෝ බන්ධනමීවේ ධාවති එතකොට පක්ෂුරුෂ කාරුණික සිංබර වාසනාවන් සිංහතුනි දිනසි ඔබ සැවම පුරුදු ආකාරයේ අද දිනෙහි බලාපොරොත්තු වෙ ධර්ම දක්ෂිනාමී උතුම් ධර්මානුශාසනාව තුළින් ලෝතර තථාගත සම්බුදු බුදු පියාණන් වහන්සේ අප වෙත දේශනාකට වදාළ උතුම් වූ ශ්‍රේෂ්ඨ ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නට පෙරසෙන වේලාවයි මේ. අද මේ උතුම් ධර්මානුශාසනාව සඳහා සමන්ගේ සදැහැති දායකත්වයේ ඇතිව කටයුතු කරනවා ලංකාවෙන් දුර පැහැර ඉඳගෙන සංශයේ පදිංචිව සිටින උමංගා සෙත්ති සේවා ඇතුළු අවුලේ පින්ඇති පිරිස ඒ සදැහැති ඇත්තන්ගේ සදැහැති දායකත්වය ඇතිවයි අපි මෙතැන් සිට මේ උතුම් සම්බුදු දේශනාව සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙන්නේ. සිංහතුනි මේස්සු අපි මේ ලෝකේට කොතෙක් කාලයකටද ඇවිදින් යන්න ආවේ කියන කාරණාව අවබෝධ නොකරගත්ත අඳුනා නොගත්ත ජීවිතයක් තුළ තමයි අපි හැමදෙනාම මේ ජීවත් වෙන්නේ. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ අනිත්‍යතාවයම පුරුම කරගත්ත අනිත්‍යතාවයම ස්වභාවයක් කරගත්ත ජීවිතයක් තුළ තමයි මේ ලෝකේ සාංසාරික සත්‍යය ජීවත් වෙන්නේ රැඳී සිටීමේ සැරිසරන්නේ කියන කාරණාව තථාගතයන් වහන්සේ පෙන්නනවා. ඒ කාරණාව ජීවිතයේ ඔබට ඒ එලෙසමයි යන්න ඒ නොයනස්ව පවතින්නා වූ සත්‍යයක යන්න ජීවිතයේ ඔයස්සන්ට මුණ ගැසෙන අත්දකින්ද ලැබෙන අත්දකින් ඇතුළේ ලැබෙන කාරණාව මුණ ගැහෙන කාරණාව මේ මෑතක මාසක අවස්ථාවක් ලැබුණා. දුර පෙදෙසකට වැඩම කරපු මොහොතක වේදනාවෙන් උණු අම්මා කෙනෙක් තමන්ගේ තරුණ පුතා වෙන් වෙලා වියෝ වෙලා ස්වාමීන් වහන්සේලා වුණු අපිට දන් වේලක් පූජා කළා. මේ දානේ පූජා කරමින් වේදනාවෙන් හැඬු කඳුලින් වුණු මේ අම්මගේ වේදනාව නිවෙන්න අපි ධර්මයේ කියා දුන්නා. ඒ තරුණ පුතාගේ මරණය සිද්ධ වුණු විදිහ ගැන සිහිපත් කළා.
විදේශ ගතවුණු තමන්ගේ සහෝදරයා ලංකාවට ආපු වෙලාවේ එයාගේ යාළුවොත් එක්ක විනෝද සවාරියක් යන්න, විනෝද ගමනක් යන්න සූදානම් වෙලා ඉඳිද්දී මල්ලී ඔයත් එනවද කියලා විමසපු තැන ඔව් අයියේ මාත් එනවා කියලා පොරොන්දු වෙච්ච මල්ලිට ගමන පිටත් වුණු දවසේ පිටත් වෙන වෙලාවටම ගෙදරට එන්න බැරිව යනවා තමන් රාජකාරි කරන තැනින් වේලාසන එන්න නැහැ කියලා නිසා. නිවසට ආකල අයියත් යාළුවෝ ටිකක් ගමන පිටත් වෙලා අයියා හිත වේදනාවෙන් ගියාද දන්නේ නැහැ. තමන් වෙච්ච පොරොන්දු බින්දානේ කියන කමට මේ තරුණිය මොකද කළේ? පාරදි වෙන වස්සතේට ගමන් කරලා අයියා ඇතුළු පිරිස ගියපෝ ගමනාන්තයට මේ තරුණිය ගමන් කරලා ඕන් හා එකතු වුණා. අවසානයේ පින්තුනේ මේ තරුණිය පිරිස එක්ක නාන තැනක නාන මොහොතක ගලන දිය ඇති තැනක නාස්දි දියේ උන්නු කෙනෙකු දියඹට යන හැටි දැකලා දිවෙන්න යන හැටි දැකලා මේ තරුණිය ඔහුව බේරගන්න ඒ ගැඹුරු දියට තනිනවා. අවසානයේ ගිලෙන්න ගියපු කෙනා බේරෙනවා, බේරන්න ගියපු කෙනාට ජීවිතේ බේරගන්න හම්බ වෙන්නේ නැහැ. මේ කාරණාව තමයි මේ සිදුවීම. හිතන්න ජීවිතේ අපිව හොයාගෙන අපි පසුපස්සේ ලොකු බඳගෙන මාර්යා ජීවිතේ අපි පසුපස් වෙනවා. කලක් කොටසක් ලෝකේ ජීවත් වෙනවා. ඒ උදවිය මාර්යා පසුපස් යනයි. හරියට මේ තරුණියත් මාර්යා පසුපස් ගියපු කෙනෙක් වගේ. එයාට ගෙදර ඉන්න රඳන්න තරමට හේතුව හැදුණත් එයා අවසානේ පාරිදි වෙන වස්සතේට ගමන් කරලා තමන්ගේ සොරේර ඇතුළු පිරිස ගියපු ගමනාන්තයට ඌ එකතු වුණා. අවසානයේ එක්ක වුණු ඔවුන්ගේ එක්වීම වෙන්ව යාමකින් මරණයකින් තමයි ජීවිතේ කෙලවර වෙන්නේ. එහෙනම් ජීවිතයේ ස්වභාවය කියන්නේ මේකයි පින්වතුනි. විෂක අපිව සොයාගෙන මාරේ ඇවිල්ලා අපේ ජීවිතය ඉවර කරනවා. සමහරක් වෙලාවට යන්නේ මග පාරේ අයින් වෙලා ගමන් කරපු ඔබ අවිනීත රියදුරෙක්ගේ අන්ගේ හැසිරීම නිසා, රියපැදවීම නිසා අන් මරුතුරු රට යාවේ මාරයා ඔබ හොයාගෙන ආවා. ඩෙන්ගු මදුරු ඇවිදින් ඔබට දෂ්ට කරලා ඔබේ ජීවිතේ අවසන් වුණොත්, කෙලවර වුණොත් මාරයා ඔබ හොයාගෙන වි. ඒ අතරේ තව කොටසක් ඉන්නවා ඒ උදවිය මාරයා හොයාගෙන යනවා. එහෙනම් ජීවිතයේ තුන සිංහතුනි හොයාගෙන හෝ හොයාගෙන යන මේ මොන විදිහකින් හරි අපිට මාරයාගේ වසඟින් මිදෙන්න හම්බ වෙන්නේ නැහැ මේ ජීවිතේ. අපි හැමෝටම මේ මාර වසඟින් මිදෙන්න උවමනාකමක් තිබුණා. ජීවිතයේ තුල මේව පහසුවෙන් පින්නතුනි ඔබට අපිට මිදෙන්න පුළුවන්කමක් නැහැ. ඒ නිසා ඔබ ජීවිතය තුළ මේ සංකල්පය ගැන, කාරණාව ගැන හොඳට කියවලා තීරුම් අරගෙන උඩට ගත්ත බොස්මත් පහළට හෙළන ticket නිශ්චයක් කරගන්නට බැරි මේ ජීවිතය තුළ කුමක් වෙනසද මම මේ කටයුතු කරන්නේ කියන එක ගැන හොඳ අවබෝධයක් හදාගන්න. ජීවිතයේ අන්තිම කාලේ හොඳට ගෙවන්න කියලා හිතාගෙන මිනිස්සු වැඩියෙන් හම්බ කරන්න පුළුවන්, හොඳට ඉන්න පුළුවන් කාලේ වැඩියෙන් හම්බ කරනවා, හොඳට ඉන්න බැරි වෙයි, අමාරු බැරි අමාරුකම් වැඩි වෙයි, ඒ කාලෙට මේ හොයන මුල මුදල පහසුවක් හදාවි තනාවි කියලා හිතලා එහෙම ජීවිතේ වැඩිපුර මිල මුදල් එකතු කරගත්තත් ජීවිතේ වැඩිපුර එකතු කරගන්න ඕනේ තෙන් කුසල් එකතු නොකරගත්ත උන්ට. අන්තිම කාලේ සමහරක් වෙලාවට වැරදෙන රෝගයක් නිසා ඒ රෝගී භාවයෙන් ඒස්තු අප්‍රමාණව දුක් විඳලා බොහෝ වෙලාවට අර හම්බ කරපු තියෙන මුදල් එක මොහොතකම එක රෝහලකට වෛද්‍ය කණ්ඩායමකට ගෙවලා දීලා බෙදලා ඇත් එක පියාගන්න මිනිස්සු ලෝකයේ තුල ඉන්නවා. මේ වැටක මන් දන්නා හිතවත් කෙනෙක් තමන්ගේ සොහොයුරා විදේශගත වෙලා සැත්කමක් සඳහා ඒ ඇති වෙච්ච රෝගී භාවයට සැත්කම කරලා දිනකින් දෙකකින් ලංකාවට එන බව අසහා සිහිපත් කරද්දී මා නිකමට විමසුවා ඒ සැත්කමට කොයිතරම් වියදමක් ගියාද? ආමුද්‍රවණයේ ලක්ෂ 37ක් ගියා. පළවෙනි අදියරට මම යනවා දෙවැනි අදියර කුස්සියට. ඔව් හාමුදුරුවනේ දෙවැනි අදියර කුස්සියනවා. ඒකට ලක්ෂ 40ක් හොයාගෙන ඉඳයි කියලා තියෙන්නේ. එහෙනම් හිතන්න ජීවිතයේ තුල පින්තුනේ ලක්ෂ 30000ක් ගානින් පවා හම්බ කරන් තියන් ජීවත් වෙන මිනිස්සු මේ ලෝකේ නැත්නේ ඉන්නවා. හැබැයි ඇත්තන්ට නොතේරුණු සත්‍යයක්
ලෝකයේ තුළ ඕන්ටත් නොදැනෙන්න ඔවුන්ගේ ශරීර ඇතුලේ පවා ක්‍රියාත්මක වෙනවා හැසිරෙනවා. ඒ නිසා සිංහතුනි ජීවිතේ එහෙම සම්බ කරන් අන්තිමේ සතවිඳන් හිතපු ටික අන්තිමේ නොදන්න රෝහලකට පිළිසකට දීලා වෙන් කරලා යන්න වුණොත් සමන්ත ජීවිතේ තමන් ගැන මහ පසුතැවීමක් ඇති වෙයි. කලකිරීමක් තමන්ටම තමන් ගැන ඇති වෙයි. කුමක් නිසාද? ජීවිතේ ධනක් විනා කළා නම් මම මේ මුදලින් ජීවිතේ මට කොහොම කළත් කවුරු ළඟට ගියත් තව අවුරුද්දකින් දෙකකින් පමණ මගේ ජීවිතයේ දීර්ඝව පවතී. නමුත් ජීවිතයේ තුළ වැදගත්ම කාරණා මට මේ ජීවිතයේ තුළ කියවලා තේරුම් ගන්න බැරි වුණානේ කියලා ඒක නා ජීවිතයේ සංවේදී වේවි. ඒ කුමක් නිසාද? ධනක් විනාක් පිණිස මේ මුදල යෙදවන මට පිනහරි ලැබෙනවානේ කියලා හිත හදාගන්න පුළුවන්. නමුත් මේසා මුදලක් මං යෙදුවත් වැය කළත් මට මගේ ජීවිතය ගැන නිශ්චයක් පියාගන්න බැහැ. එහෙනම් ඒක නා ජීවිතයේ හම්බ කරපු දේ ගැන හිතලා අන්තිමේ ජීවිතේ සතුටු වෙන්නේ නැහැ. හම්බ කරපු දේවල් තිබුණොත් ළඟ ඉන්න පුළුවන් මේ ජීවිතේ අන්තිම කාලේ සතුටින් කියලා විශ්වාස කළොත් අවසානයේ කිව්වොත්නේ ජීවිතේ ඒක හිම නොවන බව දැනගත්තොත් ඒ හිතට මහා වේදනාවක් ඒ හිතට මහා දුකක් ඇති වෙන්නත් පුළුවන්. එනිසා ඔබ අප දන්නවා මේ ධර්මයේ අහන ඔබ එදාට වඩා උතුම් බුදුරජාණන් වහන්සේගේ බුදුබණ පද අහලා තමන්ගේ ජීවිතයේ තමන්ව පිහිටවගත්තු තැනක් තමන්ව ගොඩනගාගත්තු තැනක් කි පිහිටා හැසිරෙන බව. එහෙනම් බණ දහම් ඇතුලේ හිත වඩන මිනිසුන්ට ජීවිතේ ලෙඩ දුක් ඇති නොම වෙන්නේ නේ. ඒ උදවියටත් ලෙඩ දුක් ඇති වෙන්නේ. හැබැයි ජීවිතේ බණ දහම් නොවැදපු මිනිසුන්ට හැදුණු ලෙඩක් දුකක් ළඟ ගෙවන අසහනය වේදනාව සන්තාපය එවැනි හිතකට ඇති වෙන්නේ නැහැ. මොකද එයා ඒ කාරණාව ධර්මතාවයක් ලෙස කල් වේලාසන දැන අඳුරගෙන කියවලා වටහා ගත්ත තැනකමයි ජීවත් වුනේ. එනිසා පින්වතුනි ඔබ කලදුරටත් මේ කාරණාවන් ගැන ජීවිතේ හිතන මනුස්සයෙක් ඉන්න. අපි දහමත් එක්ක ඉන්න තාක් අපිට හැමදාම අපේ ජීවිතේ ගැන අලුත් බවක් නැවුම් බවක් තමයි අපේ හිතට ඇති වෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ තථාගත ධර්මයේ තේරුම් ගත්ත කියවගත්ත මේ ආකාරයට ශ්‍රවණය කරන උදවිය තමන්ගේ හිතේ පරණ වෙවි පැසව පැසව ආශ්‍රව හැටියට තියෙන කෙලෙස් ධර්මයන් ආශ්‍රවයන් තමන්ගේ ජීවිතයෙන් ඈත් කරගන්න නැති කරගන්න ඡය කරගන්න හැටිගෙන නිතර හිතන නිසා එයා ඒකෙනෙත යෙදෙන්න ඕනි. ආධ්‍යාත්මික වැඩ පිළිවෙලෙහිම පිහිටා හැසිරෙන කෙනෙක් බව තමයි ජීවිතේ පත් වෙන්නේ. එහෙම හැසිරෙන ඒ ශ්‍රාවකයා ජීවිතේ සමාව පිරිසිදු කරගන්න සමාව අලුත් කරගන්න ලැබුම් කරගත්තු තැනකයි ජීවත් වෙන්නේ. ඒ විතරක් නෙවෙයි ඒ කෙනාට අනිත් අය දිහා වුණත් අලුත් බවකින් නැවුම් බවකින් නැවුම් බලාපොරොත්තුවකින් දකින්නට පුළුවන්කම තිබෙනවා. නිදසුනක් ලෙස සාකච්ඡා කළොත් පින්වතුනි අංගුලිමාල කියන කෙනාව මට විතරයි හදාගන්න පුළුවන් කියලා විශ්වාස කරපු දෙන්නෙක් එදා හිටියා. ඒ තමයි අංගුලිමාලයන්ගේ මවත් ඒ වගේම තමයි ලෝතුරු තථාගත බුදුපියාණන් වහන්සේ. නමුත් පින්වතුනි අම්මාටවත් වෙනස් කළ නොහැකි තැනක තමයි අංගුලිමාල ජීවත් වුණේ. නමුත් තථාගත බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධත්වයේ බලය නිසා උන්වහන්සේට පුළුවන්කම තිබුණා අංගුලිමාල කියන වචනේ හේති සමාජයක් ලෝකයක් බිය වුණු ඒ අංගුලිමාල ස්වරූපේ නැති කරලා බියට පත්තුනවුන්ගේ හිතේ ආන්නේ බිය දුරු කරවන්න තරම් පින්වැතිම ශාසනයෙහි පිහිටාම හැසිරෙන භික්ෂුවක් අංගුලිමාල මහරහත් පෙරළුන් බවට පත් කරන්න තරම් බුදුරජාණන් වහන්සේට උතුම් මඟ පෙන්වීමක් ලබා දෙන්නට හැකියාව ලැබුණා. එහෙනම් සිතන්න ජීවිතයේ තුළ පින්වතුනි අපි මිනිස්සෙක් දිහා කවදාවත් හැමදාම බලන පරණ විදිහින් බැලුවොත් අපිට ඒක නාගාව වැඩෙන උතුම් ගුණය තේරුම් ගන්න කියව ගන්න පුළුවන් කමක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා අවුරුද්දක් ගෙවිලා අවුරුද්දක් උදා වුණු මොහොතේ
මේ බණපදේ හරි වටීමේ සමහරක් විට ඔබට. ඒ තමයි ජීවිතේ ඔබ ළඟට බුලත් උරුල්ලක් කරන් එන්නේ බොහොම වෛරයෙන් තරහෙන් ඔබ ප්‍රතික්ෂේප කරලා ගියවුන් පවා. ඒ සිංහල හින්දු අලුත් අවුරුද්දේ ඒ ආසිත කෙනෙක්ව ඔබ පිටමං කළේ නෑ නරක කිතින්. ඔබ උනත් හිතනවා එවැනි තැනක මට පිටු පෑකෙන අද මල් ළඟට එනවා ජීවිතේ කළ වැරැද්ද අඳුනගෙන හෝ නොදැන මල් ළඟට ආවනි. ඒක ඇත්තේ මට ඔබට සමාව දෙන්න. එහෙනම් ජීවිතයේ ඔබ ළඟ කිම වෙනස් ස්වභාවයක් විතක මේ කාල සීමාව තුළ උනත් ඇති වෙන්න ඇති. ඇත්ත ජීවිතයේ සින්වතුනි සතාගත ධර්මත් එක්ක ඉන්න ජීවත් වෙන උන්ට අනුන් ගැන අපහැදුණු තමන්ගේ හිතේ අනුන් ඒ අය කෙරෙහිම පැහැදීම නැවත හදාගන්න පටස ගන්න පුළුවන් නම් තමන්ගේ දකින දැකීම හරි සුවිශේෂයි සින්වතුනි. තමන්ගේ දකින දැකීම බොහොම සොඳුරුයි. ඒක තමා විය යුත්තේ. ලෝතර බුදුරජාණන් වහන්සේත් මග හැරලා හිටියානම් අඟුලිමාලයන් වෙනස් කළ නොහැකි කියන්නේ ස්වરૂපය ගැන හිතලා අතීතය ගැන හිතලා කටයුතු කළා නම් අදට අපි සිහිපත් කරන සිංහටි අඟුලිමාල මහ රහතන් වහන්සේ ගැන අහන්න විචාරන්න අවස්ථාවක්වත් අපේ ජීවිතවල ඇති නොවේ. ඉඩ ප්‍රස්තාවක් වෙන් නොවේ. ඒ නිසා වැදගත් වුණා බුදුරජාණන් වහන්සේ නැවුම් පුද්ගලයෙකු වෙනස් පුද්ගලයෙක් කරන්න පුළුවන් කියන අදහසෙහි පිහිටා හැසුරුණු නිසාම අඟුලිමාල මහරහතන් වහන්සේ කෙනෙක් නිර්මාණය වුණා. ඒ නිසා ජීවිතයේ ඔබ පුරුදු කරගන්න මේ ලෝකේ කුමන කාලෙකෙනෙක් ඇසුරු කළත් ඒ ඇසුරු කරන කෙනා ළඟ මොන දුර්ගුණ පහත් ස්වභාවයන් තිබුණා ඒ පහත් ස්වභාවයන් සමග හැමදාම ඔබ ගැටි ගැටි ඔබේ ජීවිතයේ මහා විපත්‍ය හානිය අනතුරක් පටස ගන්න කෙනෙක් බවට නම් පත් වෙනව නෙවෙයි. ඒ නිසා ජීවිතයේ හැම කෙනෙක්ටම හොඳ කෙනෙක් වෙන්න පුළුවන් බව ඔබ දකින්න. සෑම මිනිසෙක් තුළම රහතන් වහන්සේ නමක් ඉන්නව සැඟවිලා. වැදගත් වෙන්නේ ඒ සැඟවිලා ඉන්න මතු කරගත හැකි රහතන් වහන්සේ මතු කර ගැනීම පමණයි. එහෙනම් ජීවිතයේ ඔබ අනුන් තුළින් වෙන්න පුළුවන් රහත් බව ගැන හිතලා ඒ කෙනාට සමාව දෙන ඒ කෙනා කෙරෙහි දයාව කරුණාව දක්වන කෙනෙක් වේවි. ඔබ ඔබේ ජීවිතේ ඔබට සමාව දේවි. ඔබට හිම රහත් වීම දක්වාම දියුණු කරන්න පුළුවන් ඥානයක් දියුණු කරන්න පුළුවන් ගුණයක් මාතුල තියෙන කියන කාරණාව. එහෙනම් ජීවිතයේ ඔබ තමන්ගේ ජීවිතේ අලුත් කෙනෙක් වෙන්න උත්සාහ කළොත් පරණ මතය පරණ දුර්ගුණිය බැහැර කරලා ඔබට ජීවිතේ ඉස්සරහට යන්න පුළුවන් වේ. තමන්ගේ සාමියගේ නිවසට ආපු බිරින්දෑ කෙනෙකුට ජීවිතේ යා කල්පනා කළොත් මම පරණ විදිහට ජීවත් වුණේ මෙහෙමයි. මම අවදි වුණු වෙලාව මේ වෙලාව. මම කාපු බීපු පිළිවෙල මෙහෙමයි කියලා ඒකෙන තමන්ගේ ජීවිතයේ තමන් උන්නු පිළිවෙලෙහි පිහිටා ඉන්න උත්සාහ කළොත් එයාට කවදාවත් ජීවිතයේ සාමියාට හොඳ බිරිඳක් වෙන්න නොහැකි වේවි. එයාට කවදාවත් ජීවිතයේ තමන්ගේ අම්මසේ තමන්ගේ නැන්දම්මා කෙරෙහි සිතවිල්ලක් හදාගෙන ඒ නැන්දම්මට තමන්ගේම දුවෙක් කියන හැඟීම ඒලේලිය කෙරෙහි එවිට ඇති කරගන්න නොහැකි වේවි. එනිසා ජීවිතයේ ඔබ උත්සුක වෙන්න තමන්ගේ ජීවිතයේ තුළ තමන්ගාව තියෙන පුංචි දේවල් වෙන්න පුළුවන් අඟුලිමාල වැනි චරිතත් එක පසුදලා බලද්දී හැබැයි ඒ පුංචි දේ මහා විපත්තියක් මහා අනතුරක් මහා ඛේදවාචකයක් දවසක ඇති කරවන්න උනත් බැරිනේ. ඒ නිසා ජීවිතයේ ඔබ වෙනස් ස්වභාවයේ ගුණය තුලින් අගුණය දුරලා ගුණය පිළි අරගෙන යන ඒ වෙනස තුල ඔබ ජීවත් වෙනවන එතන ඔබට ජීවත් වෙන ආසහිතේ. මොකද අපිට ජීවිතේ ඉඳ ලැබෙනවා නම් දීර්ඝ ආයු කාලයක් ආන් ධර්මයේ තියෙන කෙනා ඒකට අසතුටු නෑ යා සතුටුයි. ඒ මොකක් නිසාද ජීවිතයේ තුල යාට තවත් තෙන්කුතල රැස් කරගන්න වාරයක් අවස්ථාවක් තමයි මේ තුල සකස් උනේ යන්න ඒකෙනා ජීවිතයේ ඔබට වටහාගෙන තේරුම් අරගෙනයි ලෝකයේ තුල ජීවත් වෙන්නේ. මහා කළු ගල් පර්වතයකින් පිළිරුවක් නිර්මාණය කළ නිර්මාණකරුවා
ලෝකේ කවුරුත් මේ පිළිරුව නිර්මාණය කලින් පස්සේ තමයි පිළිරුවේ ස්වરૂපය දකින්නේ සාන්තභාවයේ දකින්නේ. හැබැයි අර කළුගල් තලාව තෝරගත්ත නිර්මාණකරු ඒ කළුගල් තලාව තුලින් බලාගෙන ඉන්නවා Taman නිර්මාණය කරන නිර්මාණයේ පිළිඹු වෙලා මතු වෙලා තියෙන පිළිවෙල. ඒ වගේ ඔබටත් ඔබ ළඟ හැසිරෙන කෙනා ළඟ අන් රහතන් වහන්සේ නමක් මතු වෙන හැටි දකින්න පුළුවන් නම් ඔබට නරකම දේවල් කරන කෙනාට ඔබ මනසින් මනෝමය වශයෙන් කීවරයක් පොරවලා ස්වාමීන් වහන්සේ නමක් බවට අන් පෙරලගෙන දකින්න ඔබ ඒ කෙනා කෙරෙහි පුරුදු වුණොත් එයා සම්බන්ධව තමන්ගේ හිතට ආවනම් යම් වෛරයක් යම් තරහක් අන් ඒ ක්‍රෝධයක් සියල්ලම පසකලා දුරු කරගෙන ඔබට විට ජීවත් වෙන්නට පුළුවන්කම ඇති වෙන්නේ. එනිසා ඔබ ආධ්‍යාත්මික වශයෙන් ඔබ තුළ යම් වෙනසක් ඇති කරගත්ත එතන නැවුම් බවක්මයි ඇති වෙන්නේ. නව්‍ය බවක්මයි ගොඩනැගෙන්නේ. ඒ නව්‍ය භාවයේ තුලේ ඔබට ජීවත් වෙන්න ආසාවේ. ජීවත් වෙන්න කිද්දී විපින්න තුනේ. බොහෝ වෙලාවට බැලුවාම අද එහෙම ජීවත් වෙන්න තරවටවත් හිත නොදෙන තරමේ ජීවිත ගෙවන වුන් තම සමාජය තුළ ලෝකයේ තුළ අපිට වැඩිපුරවත් මුණ ගැහෙන්නේ. ඒ කුමක් නිසාද? තමන්ගේ ජීවිතය තුළ තමන්ව පුහුණු කරගන්න ඕනි, පුරුදු කරගන්න ඕනි ඒ ගුණෙහි පිහිටා හැසිරෙන්න තරම් දැක්මක් ඒ උදවි ජීවිතේ හදා නොගත්තු කමයි. එනිසා ඉනැති ඔබ ඔබේ ජීවිතයේ එහෙම පසුතැවීමක් සකස් වෙන එහෙම පසුතැවීමක් ඇති වෙන කාරණාවන් වලට මුල පුරන මුල් වෙලා කටයුතු කරන හෝ එහෙම නැත්නම් යම් ආකාරයකින් හෝ සම්බන්ධයක් ඇති නොවන පිළිවෙලට ජීවත් වෙන්න එක හරි ශ්‍රේෂ්ඨ වේවි මේ ධර්ම මාර්ගය යන්න. ඒක අභියෝගාත්මක කාරණාවක් වේවි. ජීවිතේ පින්වතුනි ධර්ම මාර්ගයේ අනේක ධර්ම මාර්ගයේ වඩන එක අභියෝගාත්මක කාරණාවක්. ඒ අභියෝගය මේ ලෝකේ කාටත් වඩා වැඩිපුරම තිබුණේ බුදුරජාණන් වහන්සේ. අනුසෝතගාමි ගංගාවක පහළට යන එක පිහිනන එක අමාරුවක් නෙවෙයි, ඒක පිහිනීමකුත් නෙවෙයි ගහගෙන යාම. හැබැයි ගංගාවේ උඩට සැඩපහර ඉක්මවා සැඩපහරට ප්‍රතිවිරුද්ධ දිහාවට යමෙකුට යන්න උත්සාහ කරනවා නම් එතන හැබැයි දක්ෂ කෙනාම තමයි මතු වෙනා ලෝකයට දැක ගන්න ලැබෙන්නේ. ඒ වගේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් අභියෝගයන් පිළිඅරගෙන ධර්ම මාර්ගයේ තුල ධර්මීය වඩද්දී බොහෝ වෙ ශක්තිමත්ව ඉඳගෙන තමයි ජීවිතයට මුහුණ දෙන්නේ, ජීවිතය පිළිගන්නේ. ඒකට හොඳම නිදසුන තමයි පතාගත ලෞතුරු බුදුරජාණන් වහන්සේ. බුදු වෙන ආත්මය තරම් උන්වහන්සේට ජීවිතයේ අභියෝගාත්මක ජීවිතයක් තවත් අපි විදක සලකා බලද්දී තියෙන නැති වෙදේ සංසාරේ. සිංහතුනේ රහත් භාවයේ ලැබපු රහත් උත්සමියෝ උනත් සමන් මහන්සේලාට රහත් භාවයේ ලැබිච්ච ආත්මය තුල උනත් ආත්ම භාවයේ තුල උනත් සමන්තේ භාවනාදී කටයුතු කරගෙන ඉඳිසි. ඇති වුණා වූ චිත්ත පීඩාවන් කලකිරීම එපා වෙච්ච ස්වરૂපයන් ගැන ධර්මී කතා කරපු අවස්ථාවක් තියෙනවා. එහෙනම් රහත් භාවයේ ලබන ගුණට ඒ රහත් භාවය ආධනීය කර ගැනීම උදෙසා වැඩි යොතු පිළිවෙත් පුරමින් ඉන්න අතරේම ඒ පිළිවෙත් කෙරෙහි එපා වීම කලකිරීමක් ඇති වෙලා යම් ආකාරයකේ පිළිවෙත් වලින් බැහැර වෙන්න හිතිච්ච වාරුණත් ජීවිතේ ඇති නොම වෙන්නේ නැහැ. ඒක ඇති වෙනවා. මේ මෑතක කමඨහන් ලබා දෙන යෝගාවචර ස්වාමීන් වහන්සේ නමක් හරි අපූර්වට මේ කාරණා විස්තර කරනවා. සමන් වහන්සේගේ ආරණ්‍යයට ආව මේතිච්ච මහත්මිය විවේකීව භාවනා කරලා කියන අතරේ උන්වහන්සේට නොකිය ආරණ්‍ය කතකරුවට කියමින් ගොස් තිබෙනවා මේත හොඳයි මඩට බැහැලා හැවන. සාමාන්‍යයෙන් අදටත් ගම්වල හරක් බානක් මැදලා නගුලක් අරගෙන ওই නගුලට බර තියලා මට පාගගෙන තමයි ගොවි මහත්මයේ කටයුත්ත කරන්නේ. එතකොට මේ මහත්මිය උත්තර දෙනවා මේ භාවනාවට හොඳා මේ දුෂ්කර ක්‍රියාවට වඩා පහසුයි කුඹරට බහැලා හැවන.
එහෙනම් පැහැදිලි තින්තුනි ජීවිතයේ ස්වභාවය මොකද්ද? මාර්යා මේ ලෝකේ අපි ඉන්නකල් ඉන්න හේතු වෙන දේවල් කරනකල් මාර්යා ඒවට ඉඳ වෙන් කරනවා. පිළිහැර බාධා කරන්නේ මොකද? මේ සංසාරේ ඉන්න දේවල් කරන කෙනෙක් වන බව දන්න නිසා. හැබැයි ජීවිතයේ සංසාරයෙන් මිදෙන්න දේවල් කරන කෙනෙක් බව දැනගත් උදාට මාර්යාගේ බලපෑම බොහොම වැඩි පිටුතුනි. මාර්යාගේ බලපෑම බොහොම වැඩි. මේ මෑතක අපට හමුණු පින්ඇති මව් කෙනෙක් තමන්ගේ අත්දැකීම විස්තර කරනවා. තමන් දඹදිව වන්දනාවේ යන්න හිතාගෙන හිටියා. ඒ ආවට පෙර තමන්ගේ නිවසේ රපල සූත්‍රයේ ලක්ෂ වතාවක් අධ්‍යයනා කරමි. නවරහාදී බුදුගුණ ඒ පමණටම අධ්‍යයනා කරමින් ඉන්න කල්පනා කළා. මෙහෙම ඉන්න අතර වාරේ හදිසියෙම තමන් අසනීප වුණා, එදට වැටුණා. ජීවිතේ කවදාවත් නොවුණු ධර්මත තමන් කායික වශයෙන් පිරිහුණා. තමන්ගේ ඒ කායික පිරිහුණු භාවය තුළ තමන් ඉඳගෙනත් තමන් කරමින් ගියපු පිරිස් සංඛ්‍යායනාව ඒ වගේම බුදුගුණ මෙනෙහි කිරීම දුකදවාම කරගෙන ගියා. ඒ ඉන්න ඉන්න තමන්ට අපහසුයේ කරන කටයුතු කෙරෙන තරමටම වැඩි වෙන්න පටන් ගත්තා. අවසානයේ උත්සාහය මාත හැර දැම්මා. රෝද පුටුවට පවා වැටුණා. එක දවසක් ගෙවුණු තැන තමා මට පුළුවන්කම ලැබුණේ ආයිත් පියවි තත්ත්වයෙන් ඉඳගෙන වැඩ කටයුතු කරගෙන යන්න. ජීවිතයේ ඇත්ත ස්වභාවයන් පින්වතුනි මේ දැ. ආනේ තමා පින්වතුනි මාර්ය කැමැතිද? යම් කෙනෙක් පිළිවෙත් ගරුකව අධා සම්පත්තියෙහි පිහිටා යම් කටයුත්තක් කරද්දී එයින් මිදවන්න උත්සාහ කර කිරීම තමා මාර්යා සතුව හැම වෙලාවකම පවතින්නේ. ඒ නිසා ජීවිතයේ පින්වතුනි එවැනි අද්දකින් දැක උදවි ඉන්නවා. නමුත් තමන්ගේ හිත වෙනසකට නොයා හිත රැකගත්තොත් ඒක හරසෝයි කියයි. මන්දන පින්ඇති මහත්මියක් විදේශගතව ජීවත් වුණු එතුමා ආරණ්‍යයකට පැවිදි වෙන්න තමන්ගේ අමුදරුව සියල්ලන්ට වගකින් පවරලා මෙදිවේ වුණු මේ මහත්මයා පැවිදි වෙන්න හිතාගෙන විදේශගත රටකින් ඕස්ට්‍රේලියාවෙන්ද ලංකාවට ඇවිදින් ඒ කුලදරුවෙක්ගේ ස්වරූපයට තමන්ට පැවිද්දෙක් හැටියට වඩන්න කරන්න තියෙන පිළිවෙත් ගැන අධ්‍යයනය කරමින් බණ භාවනා කරමින් එතුමා ජීවත් වුණා. එතුමා බොහෝ කාලයක් මේ බණ භාවනා වැඩසටහන එක්ක වුණු කෙනෙක්. අපට හැඟුණ පෞද්ගලිකව බොහෝම ඉක්මනට මේ ජීවිත කාලේ නිවන් දකින්න හිතාගෙනම ආපු කෙනෙක් වෙන නිසා මෙතුමා නම් මේ මඟඵල අවබෝධයක් හරි මේ ජීවිත කාලෙම ඇති කරගනීවි යන විශ්වාසයක් අපටත් පෞද්ගලිකව ඇති වුණා. නමුත් පහුගිය දිනක අපි අහනවා රෝගී භාවයක් නිසා රෝහල්ගත වුණු එතුමා අවසානයේ ආරණ්‍යයටවත් නොකිය නැවතත් තමන් වුණු රටට ඒ වුණු ජීවිතයට ගමන් කළ බව. ජීවිතයේ මේ සමාජය තුළ අවුලක් තුළ ඉරවිලා ගෙවන ජීවිතය ඇතුළේ ඔයත්තන්ට ඉවරයක් නොවන වගකීම් ඇතුළේ දවසක හිතෙන්ද දැනෙන්න පුළුවන් අනේ මේ හැම දෙයකින්ම ඈත් වෙලා කැලේකට වෙලා බණ භාවනාවක් කරන් උන්න නම් මේ කිසි දෙයක් නෙවෙයි කියලා. පින්වතුනි ඇත්ත ඔය තියෙන කිසි දෙයක් එදාට නැති වෙයි. හැබැයි පින්වතුනි එහෙම පිළිතා යම් කෙනෙක් තමන්ගේ ජීවිතය තුළ ඒ පිළිවෙත්නි ඉන්න උත්සාහ කළා. ඒක නම් සමහරක් වෙලාවට පැය 24ක් ඉඳී. හැබැයි පැය 48 ඊට වඩා වැඩි කාලයේ තමන්ගේ ජීවිතයේ ඉඳෙන්ද ලං වෙන්න තමන් ලෝකයේ තුල තියෙන නුවණක් කාරම දේ සිදු කරලා තිබුණා. ඒක නැට ජීවිතේ කරගත්ත අනුවනවදී මේ දේ නේදයි කියලා උනත් ජීවිතේ පැවෙන්න බැරි. ඒ නිසා ආන් ජීවිතයේ එම බණ භාවනා කරමින් අතරේ ඒ ආකාරයට ජීවිතේ අපේ හිත අපිව මුලා කරවන්න පුළුවන්. අපි අර කතා කරපු මේ මහත්මා පැවිදි භාවයට පත් වුණා. නමුත් අවසානයේ ඉතා හොඳින් ටික කලක්
පැවිදි භූමිය වුණ එතුමා රෝගී වෙලා රෝහල්ගත වුණු අතරේක ආයේ තමන්ගේ පරණ ජීවිතේට යනවා මේ පැවිදි ජීවිතයෙන් නික්මලා. ඒ කුමක් නිසාද? අර තමන්ගේ ජීවිතය තුළ ආ අභියෝගය අඳුනාගෙන ඒ අභියෝගේ යටපත් කරගන්න බැහැර කරගන්නේ හිතට නැති වුණු නිසා. එහෙනම් ජීවිතයේ තුන පින්වතුනි අප තේරුම් ගත යුතුයි. අපි හොදට ඉඳී තියෙන අභියෝග ආන් ජීවිතයේ නුවණින් අඳුනාගෙන දැන කියවගෙන ආන් එින් මිදෙන්න අවශ්‍ය කරන වටපිටාව ජීවිතයේ ශක්තිමත් කරගෙනම ජීවත් වෙන එකම තමයි අගයක් වටිනාකමක් ඇති ජීවිතයක් බවට පත් කරන්න හේතු වෙන්නේ. ඒ නිසා පින්වතී ඔබ තමන්ගේ ජීවිතයේ මොන බාධා අවහිරතා තමන් කරන හොඳ අතරේ ආවත් ඒවා කෙරෙහි හිතේ සැලීමක් ඇති නොකරගෙන ජීවිතේ අවබෝධයෙන් යුතුව ඉස්සරහට යන ජීවත් වෙන කෙනෙක් බවට ඔබ ඔබේ ජීවිතේ පත් කරගන්න. එවිට ඔබ වාතෝ තේලන සම්බතං අර සුලංගකටවත් සොලවන්න බැරි මහා පර්වතයක් වේ. ප්‍රතිපත්ති පූර්ණක මනුස්සෙක් වේ. ඉඳගෙන ඔබ ජීවිතයේ තමන්ගේ ගුණේ රැකගනීවි නිවන අරමුණු කරගෙනම. එනම් ඒ සඳහා තමන්ගේ හිත දෙල ගස්ස ගන්න උතුම් බුදුරජාණන් වහන්සේගේ ශාවකීක් වෙන්න. ඒ ශාවකත්වය ඔබව පහවහාම නිවන් කරාම නිවන් සුවය කරාම අරගෙන යාවි. ජීවිතයේ පින්වතුනි එන අභියෝග දහම තුළ ඉන්න කෙනා ධර්මානුකූලව දැක්කොත්ම පමණයි ඒක අභියෝගයක් යන්න දැනගෙන කියවගෙන වටහාගෙන ඒකට කළ යුතු පිළියම් කොට තමන්ගේ ජීවිතේ රැකගෙන දහමත් රැකගෙන යන්න හැකියාව ශක්තිය ලැබෙන්නෙම ඒ ආකාරයේ තමයි. මේ කාරණාව ගැන සාකච්ඡා කරද්දී පින්වතුනි අපිට බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කාලයේ සිදුවීමක් සිහි වෙනවා. රජගහ නුවර රන් කරුවෙකුගේ රත්තරන් වැඩ කරන පුත්කලයෙකුගේ පුතෙක් මහා කාශ්‍යප මහරහතන් වහන්සේ වෙත පැමිණ පින්වතුනි පැවිදි භාවයට පත් වුණා. උන්වහන්සේ සීලාදී ගුණධම් සමග භාවනාවෙහි නිරතුරුවම සිහිතා වෙර වැඩපු කෙනෙක් නිවන් අවබෝධයේ උදෙසා පසු කලෙක මේ ස්වාමීන් වහන්සේ තමන් වහන්සේගේ ගිහි කල මාමා කෙනෙකුගේ නිවසකට වඩිනවා දන් වේලක් පිළිගන්න පින්දපාතේ පිණිස. ඒ වැඩම කළ මොහොතේ පින්වතුනි ඒ නිවසේ ජීවත් වුණු රෝම තරුණියක් උන්වහන්සේගේ මෙත ගැටෙලා ඒ වෙලාවේ මෙතින් මෙත බැඳිලා හිතින් හිත බැඳෙලා අවසානයේ ගලපගත්ත තමන්ගේ පරණ ඥාතිත්වයන් පරණ හිතවත්තන් පරණ මිත්‍රත්වයන් සිහියට නගා ගත්තා. එහෙම සිහි කරගත්තු තැන මේ ස්වාමීන් වහන්සේට මේ රූප සම්පත්තියෙන් යුක්ත කරුණීය කෙරෙහි තමන්ගේ හිතේ ප්‍රේමණීය භාවයක් ප්‍රේමණීය හැඟීමක් උපන්න ඒ හැඟීම උන්වහන්සේට අනිත්‍ය සංඥාව හෝ අසුභය වඩවාගෙන මතු කරගෙන බැහැර කරගන්නට උන්වහන්සේ ශක්තිමත් තැනක නොවේ ඒ මොහොත වෙන විට ජීවත් වුණේ. ඒ තරුණියද ඒ ස්වාමීන් වහන්සේව කොළඹවා ගැනීම සඳහා නොසන්සුන්ව වීරය කළා උත්සාහ කළා. ජීවිතයේ සිංහතුනි මෙන්න මේ කාරණාවත් හරි සුවිශේෂයි. නොපසුබට වීරය අත් නොහල වීරය කියන එක ඇත්තටම අපි ළඟ තියෙන්න ඕනේ මගඵලාවබෝධයට නිර්වාණාවබෝධයට සම්බුද්ධත්වයේ වෙනි කාරණාවන් උදෙසා. හැබැයි ජීවිතේ අපි දකින්නේ සමාජය තුළ ලෝකයේ තුළ බොහෝ දෙනා නොපසුබට වීරය හදාගන්න ජීවිතයේ ආධ්‍යාත්මික කුසලතාවන් වඩවා ගැනීම උදෙසා නම් නොවේ. තමන්ගේ ජීවිතේ ලෞකික අරමුණු උදෙසා තමයි මේ වීරේ ඒ උපාංශී නීත්‍ය වෙනිද ජීවිතේ භාවිතා කරන්නේ. ඒ අනුව මේ තරුණියත් තමන් අසුව තියෙන නොයේ ආකාරයේ කාරණාවන් වලින් මිහිරි බස් පෙපොල් වලින්
මේ ස්වාමීන් වහන්සේගේ හිත පැවිද්දෙන් ඈත් කරලා ගිහිකමට ලං කරන්න උත්සාහ කළා. සිය රැකීමෙන් හා ධ්‍යාන භාවනාවෙන් බොහෝසේ ධ්‍යානයන්ගෙන් ඉහළට ගොස් සිටි මේ ස්වාමීන් වහන්සේ සිංහතුනි ලොබෝ කලකින්ම උන්වහන්සේගේ හිතේ තිබුණු ශක්තිමත් භාවය දිය වෙලා සේදලා පහ වෙලා ගොස් චීවරේ අතහැර ගිහිකමට ගොස් තමන්ගේ මාමාගේ නිවසට ගොස් ඒ තරුණිය හා බැඳීම ශක්තිමත් කරවාගෙන ඒ නිවසේ සියලු දෙනාගේ සැලකිලි මැද මේ තරුණිය ජීවත් වෙනවා. සාමාන්‍යයෙන් පින්වතුනි අලුත් පිට ලෝකයේ තුල කවුරුණත් කාටත් සැලකාවි. මේ තරුණියකත් අලුත් පිටේ නිවසට ගිය කල කවුරුත් හොදට සැලකන්න සොඳුරුව ප්‍රියව කතා කරන්න පිළිගන්න පටන් ගත්තා. ඔහුණත් විශ්වාස කරන්න ඇති මේ පිළිගැනීම මේ ගෞරවේ මට හැමදාම තියෙයි කියලා. අපි සීවරේ ඉන්නකම් ස්වාමීන් වහන්සේලා හැටියට අපිව කොතැනකට ගියත් මහ ඉහළින් පිළිගන්නවා. වන්දනමාන කරනවා. ඒ විතරක් නෙවෙයි නිවසකට අපේම නිවසකට අප වැඩම කළ දවසට අපට ගෙදර ඉන්න වෙන කවුරු පිටත ඉඳලා ආවදාකටත් වඩා වැඩියෙන් ආහාර පාන ආදී සකස් කරලා අපේ මෞද්‍යමෞතියට පූජා කරනවා. එතකොට අපට උනත් හිතෙන්න බැරි නෑනේ එළෙනතර. එහෙනම් ඉතින් අම්මා මේ විදිහට අපිට සියලු දේවල් අඩුවක් නැතුව අංශලට ගෙනෙන දානේ වගේම හදලා දෙනවා නම් නිවසට ඇවිදින් උන්නොත් මේ විදිහට මට හැමදාම සලකාවි. ඒ සැලකිලි ආයි නිවසට කැමෙන්ට හදාගෙන ගියොත් ගියපු කෙනාට සතිය දෙකක් ලැබෙයි. ඊට පස්සේ නම් ආන්තර ගෙදර අය එදා ඉඳන් කාපු පිළිවෙලට තමයි එයාට පන්සලේ වළඳපු පිළිවෙලට නෙවෙයි භාරගන්න පිළිගන්න වෙන්නේ හැඩ ගැහෙන්න වෙන්නේ. ඒ නිසා මේ තරුණයාත් පැවිදිකමින් නික්මලා ගිහිකමට ගියදා තමන්ගේ මාමණ්ඩියේගේ නිවසේ බොහෝ සැලකිලි හම්බ වුණා. ආදරේ ලැබුණා. ප්‍රියත්වේ ලැබුණා. ඒ අතරේ තමන් හා අරුණිය අතර තිබුණු සිතිවිල්ල හැඟීම අන් ජීවිතයේ අකුසමියන් දක්වාම අරගෙන යන්නට පුළුවන්කමක් ලැබුණා. ජීවිතයේ හැම දෙයක්ම දිනුවාසේ ඒ කාල සීමාව තුළ මේ තරුණය කල්පනා කළා. නමුත් මේ තරුණයාට දෑතවීදී යුතුව යමක් උපය ගන්න තරම් දැනුමක් අධ්‍යක්ීම අවබෝධයක් තිබුණු කෙනෙක් නොවේ. ඒ නිසා නිවසටම වෙලා ආහාර පාන බුදිමින් ජීවත් වුණු මේ තරුණයා කෙරෙහි මුලින් එකිනෙකාගේ හිස්වල තිබුණු පැහැදීම ටික ටික ඇස් වෙන්න දුරු වෙන්න පටන් ගත්තා. අවසානයේ නොයෙක් ආකාරයේ අවලාදයන් නගන්න පටන් ගත්තා. සාමාන්‍ය සමාජ ලෝකේ එවැනි පුද්ගලයෙකුට වැඩිපුර අහන්න විඳින්න සිද්ධ වෙනවා මේ ආකාරي අධ්‍යක්ීමකට මුහුණ දුන්නා. දිනක කාල පුරුදු වෙලා දෙනොත් එනවද ඒ විදිහටම ආහාර බුදින්න ආදී වදන් වලින් ඒ හිත අනේ මං උන්නානම් පැවිදික වෙන්නේ එක වේදනාවක්වත් නැමෙ කියන කාරණාව හිතට දැනෙන තරමටම එවැනි කෙනෙකුට අනුන්ගෙන් අවලාද අපහාස නින්දා නින්දා ඒ වාගේම හිත බිඳෙන වදන් ආදී ජීවිතේ පිළිගන්නට සිද්ධ වෙනවා. මේ තරුණයාට මේ සියල්ල භාර ගන්න මේ සියල්ල උහුල ගන්න ජීවිතයේ තුල සිද්ධ වුණා පින්තුනි. සාමාන්‍යයෙන් Tamanta යමක් කරගන්න නොහැකුණු දාට බෑසවිදීන් දැනුම අවබෝධයක් නැ දාඩිය ටිකක් පෙරලා ආන් ජීවිතේ යමක් හම්බ කරගන්න සිටිවිල්ල අවබෝධයක් දැනුමක් මඟ පෙන්වීමක් නැති වුණා. කෙනෙකුගේ මඟ පෙන්වීමකින් තොරව බොහෝ ආං පහසුවෙන් ජීවිතේ මිලමුදල් හම්බ කරන තැනක තමයි එවැනිුන් ඉන් අනතුරුව පෙළඹෙන්නේ. ඒ අනුව මේ තරුණයත් එවැනි පෙළඹවීමකටම යටත් වුණ පොර කණ්ඩායමක සාමාජිකයෙක්ව ඉඳගෙන ඔහු නොයේ ආකාරයේ මන්තහැරියෙන් සිද්ධ කරන්නට පටන් ගත්තා.
අහිංසක මිනිස්සුන්ගේ ධනධාන්‍ය සොරා ගන්න කෙනෙක් බවට මේ තරුණය පත් වුණා. මේ වැඩි කාලයක් මේ දෑ කරගෙන යන්න හොටල් ඉඩ ලැබුණේ නැහැ. අලසකමින් සොරකම තියදීමේ දඬුවම නිසා මේ කෙනාට අවසානයේ රජුරුවන් ළඟ වැරදි කර වෙලා ඔහුගේ උට ගසා දාන්න අත් දෙක පිටිපස්සට බැඳගෙන දිනක් අරගෙන යනවා. ඔය අරගෙන යන වෙලාවේ මේ මාවතේ වඩිනවා මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ. මේ මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ ළඟ තමයි මේ තරුණයා එදා පැවිදි වෙලා හිටියේ. මේ වෙලාවේ කාශ්‍යපයන් වහන්සේ දඬුවම් පමුණුවන්න අරගෙන යන මේ තරුණයා කෙරෙහි කරුණාවන්ත හිතින් පෙර වැඩු දැහැන අමතහන් මෙනෙහි කරන්න යයි උන්වහන්සේ වදන ඒ මොහොතේ තම මොවින් පිට කළා. ඒ අනුව මේ තරුණියට පෙර වැඩු ඒ කමතහන් බණ භාවනා ආදිය සිහිවුණා. ඒ බණ භාවනා ආදිය නිමිත්තක් කරගෙන භාවනාවන්හි යෙදෙන්නට පටන් ගත්තා. ඒ අනුව කසපහර ළඟ පවා වෛරයේ තරහ ඇති කරගත් හේහිතේ මිරිච්ච ස්වභාවයක් ඇති වුණා. අවසානයේ ධ්‍යාන තත්ත්වයට මේ හිත දියුණු වුණා. ගෙල සිඳින්න වදකයා සැරසෙන වෙලාවේ අනෙක් උදවිය භයෙන් පැතිගැනීමෙන් කටයුතු කරද්දී මේ තරුණේ එලෙස භයෙන් පැතිගැනීමෙන් කටයුතු කළේ නේ. මේ අතරේ පින්වතුනි සාම කෘෂ්ණිමත් ශරීර තියෙනවොත් පිහියාදී අතෙහි රුවාගෙන මේ තරුණයාගේ ජීවිතේ නසන්න ඔහුව බියටපත් කරනවා. හැබැයි සිතිවත් ළඟ මේ තරුණයා බිය වුණේ නේ. නොසැලී වුණා. ඔවුන් හැමදෙනාටම පුදුමයක් තමන්ගේ ජීවිත කාලවල අත් නොදැක්ක ආකාරයේ අත්දැකීමක්. ඒ සියලු දෙනාම මේ නොබියවම මරණය භාර ගන්න පිළිගන්න ඉන්න මේ තරුණයා ගැන පුදුමෙන් රජුරුවන් හා කිව්වා. රජුරුවෝ මේ කාරණාවන් ගැන අහලා සැලකලා මේ තරුණියව දඬුවම් කිරීමෙන් මුදවා ඔහුට සමාජයේ නිදහසේ ජීවත් වෙන පිණිස ඔහුව නිදහස් කර හරින්නට යෙදුණා. මෙන්න මේ කාරණාව මුල් කරගෙන තථාගත බුදුරජාණන් වහන්සේ දේශනාකට වදාලා ගිහිගේ ආසාහැර තපසෙහි ඇලී වාසයකට නැවතද කම්පත සොයා ගිහිගේ කරාම දුවන්නට යෙදුණු. ගිහිගේ කලා බැඳීමක් ඇති කරගත්ත තැනැත්තා අවසානයේ පත්වෙන්නේම විපතකටමයි වේදනාවකටමයි යන්න තථාගතයන් වහන්සේ දේශනාව තුළ පෙන්වා දුන්නු කාරණාවක්. එහෙනම් ජීවිතයේ පින්වතුනි ඔබ නොමුලාව ඉන්න හිතාගෙන මුලාවට යන තැනට ඔබව උනත් ජීවිතේ පත්වෙන්න බැරි නෑ. ඒ නිසා ජීවිතේ ඔබව පරිස්සම් කරගනිමින් ආධ්‍යාත්මිකව රැකගනිමින් ජීවිතය දකින කෙනෙක් බවට පත්වෙන්න. ඒක බුදුරජාණන් වහන්සේ අගය කළා. ඔය ගාථා පාඨය අදහස කවියකට නගා අපට මුණ ගැහුණා. ගිහි සපත් අපරදා යමෙක් ඉන් මිදීලා හවස් දම් රැකියමුත් වනයෙහිම ඇලීලා ඔහු එයින් වෙනස් වී කම්සුවෙහි ගිලීලා යලෙත් ගිහි ගෙත යයිද ආසාවේ බැඳීලා. එනම් ජීවිතේ හිතන්න මේ ජීවිතේ දුක බව දැනගෙන කියවගෙන තේරුම් ගත්ත උනත් ජීවිතේ අභියෝගයක් සමාමේ යන්න ආධ්‍යාත්මික වශයෙන් කියව ගන්න වටහා ගන්න ඥානමය කර ගන්න නැති උනදා ඕනුන ජීවිතයේ එවැනි දෑ ළඟ එවැනි කාම සම්පත්තීන් ළඟ කාම ආස්වාදයන් ළඟ මම්මුලා වෙන්නට පුළුවන්. ඒ නිසා ජීවිතයේ තුළ ඔබව ශක්තිමත් කර ගන්න හැකිතාක් සිංහ කුසල් තමන්ගේ ජීවිතය ඇතුලේ වැදෙන්න ඉඩ හරින කෙනෙක් වෙන්න. මේ ලෝකයේ තුළ බෝධිසත්වයන් පවා ධ්‍යාන බලින් ආකාශයෙන් ඉහළින් වඩින අතර වාරය තුළ කාම සංකල්පයෙන් හිතට ආකල ධ්‍යානයන් කෙරෙහි බිම ඇද වැටුණු අවස්ථා අපට ධර්මයේ හමු වෙනවා. ඒ නිසා ජීවිතයේ පුංචි පිනක් දහමක් කරගත්ත ටිකට විතර මගෙනන් නොසැලෙන හිතක් තියෙන්නේ කියලා ඔබගෙන අධිමාන්‍යයක් හදාගෙන ජීවත් වෙන කෙනෙක් බවට පත් නොවේ
මටද ජීවිතේ වෙන්න පුළුවන් බව දැනගෙන තේරුම් අරගෙන අභියෝගවලට ආධ්‍යාත්මිකව මුහුණ දෙන කිරිවල ජීවිතේ ශක්තිමත් කරගන්න ඒ සඳහා මේ ඇසු උතුම් දහම් කාරණාවන් ඔබට ජීවිතයේ කොහොම මඟ පෙන්වීමක් කලසාරේ. එහෙම ඔබ ඔබේ ජීවිතයේ ආධ්‍යාත්මික නැවුම් බව ඇති කරවාගෙන ඒ උතුම් නිවන පිණිස අවශ්‍ය කිරිවේ ජීවිතේ ශක්තිමත් කරගන්න සතාගේ ප්‍රසාවකේකම වේවි. ඒ සඳහාම පිණිස ඔබට මේ උතුම් සම්බුද්ධ දේශනාව උපකාර වේවායන සිතින් හැම දිනාටම අප ආශිර්වාද කරනවා. අද මේ උතුම් ධර්මානුශාසනාවෙහි ඇදහිති දායකත්වය ඇතිව කටයුතු කළා. සංසේ පදිංචිකින්වත් කුමංගා හිප්පිතේවායතුළු අවුලේ පින්නති පිරිස ඔවුන් බලාපොරොත්තු වුණා බිලියප්පේ වලස් මුල්ල පාරේ පදිංචිව සිට නැසී ගිය පින්වත් කරුණාපාල හිප්පිතේවා මහතා සහ එම මහත්මිය වෙන මීට වසර 8කට කලින් නැසී ගිය සාම විනිතුරු අමරා මුතුමාල මහත්මියට පුණ්‍යානුමෝදනාවන් සිදු කරමින් නිවන් සුව ප්‍රාර්ථනා කිරීමත් ඒ වාගේම එම පවුලේ දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා යන අදහසිනුත් ධර්මදේශනාව සිද්ධ කළ ස්වාමීන් වහන්සේ වෙන අපහත නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීමත් අරමුණු කරගනිමින් මේ උතුම් පින්කම සංසේ පදිංචි පින්වත් මංගා එතිහෙවා සහ ලංකාවේ සිටින දේවෝක්ෂේ එතිහෙවා සහ ගංගා එතිහෙවා යන සිංහත පිරිස දායකත්වයේ දරමින් සිද්ධ කළා. ඒ සදහැති ඇත්තන්ගේ බලාපොරොත්තු ප්‍රාර්ථනා ඒ අයුරින්ම ඉටු වේවා. ඔවුන් පින් දෙන්නට අදහස් කළ මියගේ හැමදෙනාම මේ පින් අනුමෝදන් වේවා. සංසාර දුකින් අත් මිදේවා. උතුම් වූ නිවනින් සැන හේවා. ඔවුන් සියලු දෙනාටත් දුවා දරු ඇතුළු පවුලල නැහිතව තුළටත් ලංකාවේ ප්‍රංශයේ ඔවුනට සම්බන්ධව පදිංචිව ජීවත් වෙන සියලු දෙනාටමත් අප මෙත් සිතින් මෙත් වදනවා. නිදුක් නිරෝගී සුව සහනී වේවා. ආයික සිතේ ධාවෝ ඇතිනම වේවා. කරන කියන කටයුතු යහපත්ව කරගෙන යන්නට ශක්තිය ධෛර්යය සලරුවන්ගේ ආශිර්වාදීම වේවා. මෙලෙව පරලෙව ශාන්තිය සැනසෙල්ල එලෙවරුතුන් වූ චතුරාර්ය සත්‍ය ධර්මීම උදා වේවා. මේ උතුම් සම්බුද්ධ දේශනාව ලංකාව පුරා ලෝකේ පුරා විතර සිට නිතමින්ම නිතකම් ගුවන් ඉදිරි ඔස්සේ මේ ගෙනෙන උතුම් ධම් දේශනා ශ්‍රවණය කරන සදහැති පිනැති ඔබ අද දවසේ මේ උතුම් දේශනාව හා එක්ුණා. පිනැති ඔබ සෑම දෙනාට මේ උදාර කිනේ අසරියෙන් ධර්මාශ්‍රවණමේ පුණ්‍ය ශක්තියෙන්ගේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී සුව සහනීම වේවා. ආයික චිත්තේ ධාවෝ ඇතිනම වේවා. ඒ වාගේම නිතකම් ගුවන් ඉදිරි අධ්‍යක්ෂක මණ්ඩලයේ කාර්ය මණ්ඩලයේ ඇතුළු සෑම දෙනාටත් මේ උදාර පුණ්‍ය ශක්තියෙන්ගේ බලයෙන් යහපතම සිත ශාන්තිය සැනසෙල්ලම වේවා. මේ රටේට දැයට උතුම් මෙහෙවරක් කරන නිතකම් ගුවන් විදුලි නාලිකාවට තව තවත් දිරිය ශක්තිය සැලසේවා. මේ උදාර මෙහෙය මේ සාසනික මෙහෙය කරගෙන යන්නට ඒ වාගේම ඔබට අපට අප හැම දෙනාගේම මෙලව පරලව ජීවිත වාසනාවන්ත භාවී පිණිස සතුටුල් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධයේ පිණිසත් මේ සියලු පුණ්‍ය ශක්තියෙන් ඒ කාන්තේම පිහිට පිණිසම උපකාර වේවා. සියලු දෙනාට පෙරවන් සරණයි. ආකාශක්ඛා චුම්මත්ථා දීවානාගා මහිද්ධිකා පුඤ්ඤං සං අනුමෝදිත්වා තිරං රක්ඛන්තු ලෝකේ සාසනං. ආකාශක්ඛා චුම්මත්ථා දීවානාගා මහිද්ධිකා පුඤ්ඤං සං අනුමෝදිත්වා තිරං රක්ඛන්තු දේශනං. ආකාශක්ඛා චුම්මත්ථා දීවානාගා මහිද්ධිකා පුඤ්ඤං සං අනුමෝදිත්වා තිරං රක්ඛන්තු මං පරන්ති.